පිනතුනි අද මේ ධර්ම දේශනාවේ මාතෘකාව හැටියට අපි සාකච්ඡා කරන්නට යෙදුනේ පහුගිය ධර්ම දේශනාව අසාරේ සාර මතිනෝ කියන ගාථාරත්නය ඇසුරු කරගෙනයි. ඒ ගාථාරත්නය මුල් කරගෙන ධර්ම දේශනා 4 මේ වෙනකොට සිදු කරලා තියෙනවා. මේ ගාථාරත්නෙහි සඳහන් වන මිත්‍යා සංකල්ප මොනවද කියන එකයි අපි සාකච්ඡා කළේ. ඒ ඇසුරු කරගෙන සිදු කරන අවසාන දේශනාවයි මේ සිදු කරන්න සූදානම් වෙන්නේ. මිත්‍යා සංකල්ප සාකච්ඡා කරපු අපි දසවස්තුක මිත්‍යා දෘෂ්ටිය සම්මා දිට්ඨිය පැහැදිලි කරමින් දසවස්තුක මිත්‍යා දෘෂ්ටිය පිළිබඳව කරුණු සාකච්ඡා කළා. එහි අවසාන කාරණාව හැටියට අත්ති ලෝකයේ සමන බ්‍රාහ්මනා සමග්ගතා සම්මා පටිපන්නා යේ ඉමංච ලෝකං පරංච ලෝකං සයං අභිඤ්ඤා සච්චිකත්වා පවේදෙන්ති කියන මේ කාරණාව තමයි අපි අවසානයේ සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. පිනතුනි කරුණු 9ක් අපි සාකච්ඡා කළා. එහි ප්‍රධානම කාරණාව හැටියටයි මේ කාරණාව සාකච්ඡා කරන්නේ. සාමාන්‍ය මිනිසයන්ගේ සිහිනුවනට වඩා ඊටා විශිෂ්ට වූ නුවණක් හා කතරම් අමාරු දෙයක් නමුත් නොපසුබස්නා වීරියෙන් සම්පූර්ණ කරගන්න හැකියාව ඇති මේ ලෝකේ හැබෑ ස්වરૂපය මනාව දැන අවබෝධ කරගත්ත ඕනෑම දුකක් මනාව ඉවසන්න පුළුවන් හැකියාවක් තියෙන ඊතා විශිෂ්ට ගණියෝ උතුම් පුරුෂයෝ ඊ타ත්ම කලාතුරකින් ලෝකේ පහළ වෙනවා. ආන්ගේ උතුම් ශ්‍රේෂ්ඨ පුද්ගලයන් අතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ මුල් තැන වැඩ ඉන්නවා. එවන් මහෝත්තමයන්න් වහන්සේලා ලෝකේ පහළ වෙනවා කියන කාරණාව සත්‍යයි. යම් කෙනෙක් හිතනවා නම් ඒ වාගේ මහෝත්තමයන්න් වහන්සේලා ලෝකෙ හිටියේ නෑ කියලා ඒක මිත්‍යා සංකල්පයක්. තමන් ගැන කල්පනා කරලා තමන්ගේ ස්වභාවය ගැන හිතලා තමන්ට දැනෙන හැටි ගැන කල්පනා කරලා මේ වාගේ මහෝත්තමයන් වහන්සේලාගේ චරිත පිළිබඳව සඳහන් වෙනකොට එව්වා බොරු කියලා කියන්නේ එහෙම වෙන්න බෑ කියලා කියන්නේ එහෙම වෙන්න පුළුවන්ද කියලා ප්‍රශ්න නගන්න මේ ලෝකේ ඉදිරිපත් වෙච්ච පිරිසක් ඉන්නවා. මොකද මේ විශේෂ ගුණාංග පිළිබඳව අවබෝධ කරගන්න තරම් ශක්තිය නැති නිසා. ඒ නිසා තමයි මේ මහා පුරුෂයන් වහන්සේලා පිළිබඳව සැක උපදවන්නේ. සමහර වෙලාවට බුදුරජාණන් වහන්සේ ගැන කරුණු සඳහන් කරාම සමහර අය කතා කරනවා බුදුරජාණන් වහන්සේ වැඩ හිටිය කියලා පිළිගන්නවා. නමුත් මේ තරම් ශක්තියක් තිබුණා. මේ තරම් හැකියාවල් තිබුණා. මේ තරම් ඥාන සම්භාරයන් තිබුණා කියන කාරණාවල් පිළිගන්න සූදානම් වෙන්නේ නැහැ. මේ වාගේ උසකින් යුක්තයි කියලා කියහම ඒක පිළිගන්න සූදානම් වෙන්නේ. තමන්ගේ මට්ටමින් බලන්න හදනවා. නමුත් අපි මෙතන සඳහන් කළේ සාමාන්‍ය මිනිසයන්ගේ සිහිනුවනට වඩා විශිෂ්ට වූ නුවණක් හා කතරම් අමාරු දෙයක් වුණත් නොපසුබස්නා වීරියෙන් කරන්න පුළුවන්කම තියෙන මොන දුකක් වුවත් ඉවසන්නා වූ ස්වභාවයේ දැති උප්පත්තියෙන්ම පිහිටන්නා වූ උතුම් ගති ලක්ෂණ ඇති මහා පුරුෂයෝ ලෝකේ ඉන්නවා. සාමාන්‍ය මිනිස්සුන්ට කරනව තබා හිතන්නවත් බැරි දේවල් කරන්න පුළුවන්. මේ කාරණාව පින්නතුනි සාකච්ඡා කරනකොට අපි සුමේද තාපසතුමා පිළිබඳව කරුණක් සිහිපත් කළොත් අපේ ලෞතුරා බුදුරජාණන් වහන්සේ දීපංකර සම්මා සම්බුදුරජාණන් වහන්සේගෙන් නියත විවරණ ලබාගත්ත කාලේ සුමේද තාපසතුමාට අවශ්‍ය නම් බුදුරජාණන් වහන්සේගෙන් බණපද 2ක් අහලා
අති උතුම් රහත් බව ලබන්න තිබුණ. භාග්‍යතුන් වහන්සේ බණපද දෙකක් දේශනා කරලා තුන්වෙනි බණපදය දේශනා කරන්න කලින් රහත් වීමේ හැකියාවක් සුමේද තාපසතුමාට තිබුණා. සසර දුක එතනින් සදහටම කෙරවල කරන්න තිබුණා. ඒ වුණාට සුමේද තාපසතුමා එහෙම රහත් වෙලා සංසාරයෙන් එතර වෙන්න කල්පනා කළේ නෑ. ඒකට හේතුව තමයි තමන් වගේ මහා වීර්යවන්ත පුරුෂයෝ ලෝකෙ පහළ වෙන්න ඉතාමත්ම කලාතුරකින් බව උන්වහසේම දන්නවා. අනිත් කාරණාව තමයි පින්නතින මහ වීර්යවන්ත වූ සත්පුරුෂයෝ කවදාවත් සංසාරයෙන් තනියම එතර යන්නේ නෑ. උදාහරණයක් සඳහන් කළොත් පිරිසක් ජීවත්වෙන තමන්ගේ ගමට ලොකු උපද්‍රවයක් ඇවිල්ල. අප කියමු ගින්නකින් කරදරයක් ඇවිල්ල. එහෙම නැත්තං විෂගෝර සර්පයන්ගෙන් කරදරයක් ඇවිල්ල. දැන් ඒ ගමේ ජීවත්වෙන්ට බැරි තැනට ඇවිල්ල. ඒ හින්ද ගමේ ඉන්න මිනිස්සු ගම දාල යනවා. විශාල ගින්නක් ලැව්ගින්නක් වගේ පැතිරීගෙනනවා. මිනිස්සු දුවගෙන දුවගෙන යනකොට ගඟක් තියෙනවා. ගඟෙන් එතර වෙන්න ඕනේ නමුත් ගඟ පිරිලා තියෙන්නේ. අර දුවගෙන එන මිනිස්සු අතර සමහර අය ගඟට පැනලා පීනනවා. පීනලා උපද්‍රව රහිත එහා පැත්තට යනවා. නමුත් මේ ගඟට පැනලා පීනන්න බැරි අය ඉන්නවා. ඒ අය මෙතර හිටගෙන හිටියත් මරණයට පත් වෙනවා. ගඟට පැන්නත් මරණයට පත් වෙනවා. නමුත් සත්පුරුෂ වූ මහා වීර්යවන්තයෝ ගං ඉවුරට ඇවිල්ලා තමන්ගේ වීර්ය ශක්තිය පාවිච්චි කරලා තමන් තනියම එතර යන්නේ නෑ කියලයි සඳහන් කරන්නේ. තමන්ට පුළුවන් උපරිම ශක්තිය යොදලා මේ ඉවුරේ ඉන්න අයත් පුළුවන් ප්‍රමාණයක් අරගෙනම පීනන එක තමයි ඒ සත්පුරුෂයන්ගේ හැබෑම ස්වභාවය. ආන් ඒ නිසා ලෞතුරා බුද්ධරාජ්‍ය ලබාගෙන සසර දුක්විඳෙන අනන්ත අප්‍රමාණ සත්ව සමුදායෙන් විශාල ප්‍රමාණයක් සසර කතරින් එතර කරලම නිවන් අවබෝධ කරනවා කියන එක ලෞතුරා බුදුවෙන්ඩ පාරමිතා පුරණ බෝසත් උත්තමයන් වහන්සේලාගේ පරම අභිලාෂයයි. අන්න ඒ නිසා තමයි දීපංකර භාග්‍යතුන් වහන්සේගේ පාදමූලයේ නිවන් අවබෝධ නොකර මහාකල්ප අසංඛ්‍ය 4,00,000 මේ සංසාරයට බැහැගණ්ඩ තීරණය කරන්නේ. දස පාරමිතාවන් පුරන්ඩ ගත කරන කාලය. මහාකල්ප අසංඛ්‍ය 4,00,000 මේ කාලය තුළ අනිත් අය සංසාරයෙන් එතර කරවන්ඩ නිසා තමන් වහන්සේට කොච්චර දුක්විඳින්න සිද්ධ වෙනවද. සුමේද තාපසතුමා හොඳටම දන්නවා මේ පාරමිතා පූරණය කරන කාලේ තමන් වහන්සේට නිරයට පවා යන්ඩ සිද්ධ වෙන පව. නියත විවරණයෙන් පස්සේ මහනිරේවල් අටින් එකකට යන්නේ නෑ කියල සඳහන් කරනවා. මහනිරේවල් වලට යන්නේ නෑ. නමුත් සඳහන් කරනවා ඔසුපත් නිරේවල් වල ගිහිල්ල දුක් විඳින්න වෙනවා කියලා. එහෙමනම් මේ සත්වයන් එතර කරන්න ගියහම තමන්ට අපාය යන්න වෙන බවත් හොඳටම දන්නවා. තිරිසං ලෝකෝල ඉපදිලා දුක් විඳින්න වෙන බවත් හොඳටම දන්නවා. සාමාන්‍ය දුක් නෙමේ මහ ගැහැට විඳින්න වෙන බවත් දන්නවා. මනුස්ස ලෝකෙ ඉපදිලා මෙතෙකැයි කියලා නිමක් කරන්න බැරි තරම් දුක් විඳින්න සිද්ධ වෙන බව දන්නවා. නමුත් බුදු වෙන්නේ නැත්තං ඒ බලාපොරොත්තු අත්හලොත් මේ සියලු සංසාර දුකින් අතමිදෙන්ඩ බණපද දෙකයි අහන්ටුවන්. විනාඩි ගණනයි ගතවෙන්. නමුත් ආං ඒ තරං පහසුවෙන් සසර දුකෙන් එතරවෙන්ඩ පුළුහංකම තියාගෙන එතර වෙන්න නැතුව මේ පිරිසත් අරගනම යන්න තීරණය කළා. අර ගඟගාවට ආපු පුද්ගලය තමන් තනියම ගඟෙන් එතරවෙන්න පුළුහංකම තියාගෙන තනියම යන්න. පුළුවන්නන් පිරිසත් අරම්ම යනවා
නැත්තං ඒ පිරිසත් එක විපතට මුණ දෙනවා. එක සත්පුරුෂයන්ගේ හැටි. ආං ඒකයි තනියම නිවන් නොදැක තව පිරිසක් නිවන් දක්කවලම සැන්සෙන්ඩ කල්පනා කළේ. එහෙමනම් මහබෝසතාණන් වහන්සේ පාරමිතා පුරණ කාලි ඔසුපත් නිරයන් වල ඉපදිච්ච බව තේමිය ජාතක කතාව ආදී කාරණාවලදී මනාව පැහැදිලි වෙනවා. තිරිසං ආත්මෝල ඉපදිලා මහා දුක්විඳපු අවස්ථා ඇත්තු වෙලා ඇතෙක් වෙලා ඉපදිලා දුක්විඳපු අවස්ථා ජාතක කතාවල පැහැදිලි කරලා තියෙනවා. මනුස්ස ලෝකෙ ඉපදිලා මහා ගුණපුරණ ඍෂිවරු හැටියට ඉඳලා ශාන්තිවාදී වාගේ තාපසවරු කලාබුවාගේ මහා නරුම රජවරු අතින් අප්‍රමාණ වදහිංසා විඳපු බව අපි අහල තියෙනවා. නමුත් මෙව්ව නොදැන නෙමේ මේ පාරමිතා පූරණය කරන්නේෙන්. සසජාතකය පිළිබඳව වගේ කල්පනා කරලා බලනකොට මම මේ එකක් වගේ උදාහරණ පැහැදිලි කරන්නේ. ලොවතුරා බුද්ධත්වය වෙනුවෙන් තමන්ගේ ජීවිතයේ ගින්නට පැනල පූජා කරන්න තරම් කැමැත්තක් තිබුණ. මට ලොවතුරා බුදු බව ලැබෙනවනම් මම මේ ගිනි ගොඩටත් පනිනවා. ඒ වගේම තවත් නොයෙක් අවස්ථාවන් වල ජීවිත පූජා කරපු තැන් ජාතක පාලියේ ඕන තරම් සඳහන් කරලා තියෙනවා. එහෙනම් ඒ තරම් දුක් විඳලා තමයි සම්මා සම්බුද්ධත්වයට ආවේ. දාන පාරමිතාවල් සම්පූර්ණ කරනකොට කරපු කැපකිරීම මේ ලෝකෙ කිසි කෙනෙකුට දෙන්න බැරි විදිහේ දන් තමයි දීලා තිබුණේ. වෙස්සන්තර ආත්ම භාවයේ පිළිබඳව කල්පනා කරනකොට මහබෝසතාණන් වහන්සේ බෝධි මූලයේ වැඩ ඉඳගෙනත් ආවර්ජනය කරලා මේ මහ පෘථුවියට සිහිපත් කරනවා. එදා වෙස්සන්තර මහරජුරු දන් දෙනකොට 7 වතාවක් කම්පා වෙච්ච මහ පොළොව. පින්තුනි අපිට තීරණය කරන්න පුළුවන් ද දානයක් දෙනකොට මේ මහ පෘථුවියට ඉවසන්න බැරුව කම්පා වෙන්න කොහොම දන් දෙන්න ඇද්ද කියලා. අපිට තේරෙන්නේවත් නෑ ඒ දාන කොහොම දෙන්න ඇද්ද කියලා. එතකොට ඒ තරම් කැපකිරීම කරලා තියෙනවා. මේ ඝනකඩ බොල් පොළොවට පවා උහුලන් නැතුව ගියා ඒ පූජාව. ආන් එහෙම පාරමිතා පුරලා ආපු උත්තමයන් වහන්සේලාට අති උතුම් බෝධිය මුදුන්පත් කරගත්තාම කරන්න පුළුවන් දේවල් වල සීමාව මේ ලෝකේ කාටවත් හිතන්න පුළුවන් කමක් නැහැ. නමුත් බුදුරජාණන් වහන්සේ පිළිබඳව කරුණු සඳහන් කරනකොට තමන්ගේ හිතේ බුද්ධ ගුණය හරියටම විශ්වාස කරන්න ධාරණය කරගන්න බැරි නිසා තේරෙන්නේ වැටහෙන්නේ නැති නිසා කරුණු සැක කරනවා. රූප ස්වභාවය, මහා පුරුෂ ලක්ෂණ, ශරීර ශක්තිය, දේශනා හැකියාව, ලෝක සත්වයන්ට පිහිට වෙන්න තියෙන හැකියාව, අනන්ත ප්‍රාතිහාර්යයන්ගේ හැකියාව, අධිෂ්ඨාන ශක්තිය මේ දේවල් පැහැදිලි කරාම කෙනෙක් කල්පනා කරන්නේ එහෙම වෙන්න බෑ කියලා. මේ උත්තමයන් වහන්සේලාගේ සසර ගමන මේ විදිහට පූර්ණේ කරපු හැටි හරියටම අධ්‍යයනය නොකර පින්නතුනි ඒක තේරුම් ගන්නත් බෑ කෙනෙකුට ලේසි. භාග්‍යතුන් වහන්සේ ගැන හරියට දන්නේ නැත්තම් කෙනෙකුට බුදුන් සරණ යන එකත් හරි අමාරු වැඩක්. ඒකයි ඒ සැක උපදින්නේ. හරියටම බුදුරජාණන් වහන්සේ සරණ යන්න නම් භාග්‍යතුන් වහන්සේ පිළිබඳව යම් ප්‍රමාණයක හරි අවබෝධයක් අපි ලබන්න ඕනේ. ඒ අවබෝධය ලබන්න යටත් පිරිසෙන් ඉතිපිසෝ ගාථාවේ තේරුම යම් ප්‍රමාණයකටවත් දැනගත්තොත් තවත් කෙනෙකුට භාග්‍යතුන් වහන්සේ පිළිබඳව සැකයක් උපදවන්න හිතෙන්නේ නැහැ. ඒ කරුණු අවබෝධ කරගත්තොත්. ආන් ඒවා නොදන්න නිසා බුදුරජාණන් වහන්සේ පිළිබඳව සැක කරනවා. එවන් උත්තමයන් වහන්සේලා පහළ වුණා කියන එක සැක කරනවා. පහළ වුණත් මේවාගේ හැකියාවන් තිබුණ කියන කාරණාව සැක කරනවා.
මිත්‍යා සංකල්ප මත පිහිටනවා මිසක් ශ්‍රද්ධාව පදනම් කරගෙන ඒ කාරණාව තේරුම් ගන්න උත්සාහ කරන්නේ. ආන් ඒ නිසා මේ මිත්‍යා සංකල්ප වලින් මිදිච්ච කෙනෙකුට විතරයි පුළුවන්කම තියෙන්නේ හරියටම බුදුන් සරණ යන්න. බුද්ධං සරණං ගච්ඡාමි කියන ප්‍රකාශය මේ ලෝකේ තියෙන ගැඹුරුම ප්‍රකාශය. මේ ලෝකේ තියෙන බලවත්ම ප්‍රකාශය. මීට වඩා ගැඹුරු, මීට වඩා ගාම්භීර, මීට වඩා බලවත්, මීට වඩා ශක්තිමත් වචන පෙළ මේ ලෝකේ නැහැ. එහෙම කියන්න හේතුව ඇයි අපේ ධර්මයේ සඳහන් කළා. හරියටම බුදුන් සරණ ගියොත් සතර අපායෙන් නිදහස් වෙනවා කියලා. හැබැයිම බෞද්ධයෙක් වුණොත් මැරිච්ච ගමන් කොහේ ඉපදෙනවා කියලාද සඳහන් කළේ. මැරිච්ච ගමන් දෙව් පිරිස පුරවන බවයි සඳහන් කළේ. සංසාරේ බොහොම පව් තියෙනවා. නොදන්න කාලේ මේ ජීවිතෙත් කරගත්ත පව් තියෙනවා. භාග්‍යතුන් වහන්සේගේ ධර්මයේ ශ්‍රවණය කළාට පස්සේ බොහෝ දෙනා පව් කරන එක අඩු කරනවා. නමුත් පෙර කළ පව් තියෙනවා. ඒ පව් නිසා නිරයවල් නිරන්තරයෙන් අපි පිළිගන්න සූදානම් වෙලා ඉන්නවා. අපි එනකන් බලාගෙන ඉන්නවා නිරේට. අපි එහි යන්න සුදුසුකම් ලබලා තියෙනවා. එහෙම කෙනෙක් නමුත් නිරයට නොයවා සුගතියට යවන්න පුළුවන් යම් ප්‍රකාශයක් තියෙනවා නම් ඒකටයි පින්නතුනි බුද්ධං සරණං ගච්ඡාමි කියලා කියන්නේ. මගේ අතීත කර්ම ටික ඔක්කොම පැත්තක දාලා සුගතියට ගෙනියන්න මේ ප්‍රකාශයට පුළුවන් නම් ඒක නෙමෙයිද මේ ලෝකේ තියෙන ගැඹුරුම ප්‍රකාශය. ඒක නෙමෙයිද මේ ලෝකේ තියෙන ගාම්භීරම ප්‍රකාශය. එහෙම ප්‍රකාශයක් තියෙනවා නම් ඒ ප්‍රකාශයේ කවදාවත් විහිළුවක්ද? ඒක විහිළුවක් වෙන්නේ නැහැ. හරියටම ප්‍රකාශ කරන්න ඕනේ. ආන් ඒ නිසා ඒ ප්‍රකාශයට කියන්නේ කර්ම වාක්‍ය කියලා. අපිට තේරෙන විදිහට කිව්වොත් ඒකට කියන්නේ දිවුරුම් ප්‍රකාශ කියලා. හරියටම ප්‍රකාශ කරන්න ඕනේ බුද්ධං සරණං ගච්ඡාමි කියලා. සරණ ගිය මාත්‍රයෙන් සත්වයා අපායෙන් නිදහස් කරවන්න පුළුවන් මහා ගුණ කදම්බ විශ්වයේ පහළ වෙනවා කියන එක සත්‍යයි. නමුත් එය ඊටාම කලාතුරකින් තමයි සිද්ධ වෙන්නේ. නමුත් එවන් මහෝත්තමයන්න් වහන්සේලාගේ ශාසනවල හැබැයි සම්මාදිට්ඨිකයන් බවට පත්වෙන්න සසර බොහෝ පින් කරලා බෞද්ධයයි සම්මත පරිසරයක ඇවිල්ලා ඉපදිලත් තාමත් මිත්‍යා සංකල්ප මත ඉන්නවා නම් ඒක මහා වාසනාවන්ත තත්ත්වයයි. එයින් අත මිදෙන එක සම්මා සංකල්පයට පත්වෙන එක Tamanට උදා කරගන්න මහ යහපතක්. ඊළඟට පින්නතුනි අපි ඒ කාරණාව එතනින් නිමා කරමු. මේ දේශනාව නිමා කරන්න සූදානම් වෙන නිසා අපේ ජීවිතවල තවත් තියෙන මිත්‍යා සංකල්ප කරුණක් දෙකක් අපි සාකච්ඡා කරමු කාල වේලාවට අනුව. අපේ භාග්‍යතුන් වහන්සේ එක තැනක දේශනාවක් කරනවා. භාග්‍යතුන් වහන්සේ ජීවමානව වැඩ ඉන්න කාලේ යම් කෙනෙක් භාග්‍යතුන් වහන්සේට වැඳගත්තොත් මනා ශ්‍රද්ධාවෙන් වන්දනා කරපු ඒ පුද්ගලයා දෙව්ලොව උපද්දවන්නට තරම් ඒ කුසලයේ හේතු වෙනවා කියලා. එක සැඬොල් මහලු කාන්තාවක් මහා කරුණා සමාපත්තියෙන් දැකපු භාග්‍යතුන් වහන්සේ දන්නවා ඒ කාන්තාව අද දවසේ මැරෙන බව. අද මැරිලා ඇය උපදින්නේ නිරයේ බවත් භාග්‍යතුන් වහන්සේ දන්නවා. නිරයට යන්න හේතු තියෙන ඇය නිරයෙන් නිදහස් කරන්න පුළුවන් භාග්‍යතුන් වහන්සේට ඇය මුණ ගැහුණා. ඒ නිසා එදා පිණ්ඩපාතේ වඩිනකොට බුදුරජාණන් වහන්සේ නගරෙ පැත්තට වැඩින් නැතුව මේ සැඬොල් කාන්තාව ජීවත් වෙන ගම පැත්තෙන් වැඩම කළා. ඇයත් තමන්ගේ ගෙදරින් එළියට බැහැලා හැරමිටියකට වාරු වෙලා බොහොම අමාරුවෙන් මාර්ගයේ ඉදිරියට එනවා. භාග්‍යතුන් වහන්සේ වඩිනවා දැකලා ඇය පාරෙන් මෑත් වුණා. මෑත් වෙලා ඉඩ දුන්නා මිසක් භාග්‍යතුන් වහන්සේට වඳින්න නම් තීරණය කළේ නැහැ. නමුත් භාග්‍යතුන් වහන්සේ දන්නවා අද මෑ මැරෙන බව. මේ වඩින්නේ ඇයට පිහිට වෙන්න බව.
ඇය නතර වෙච්ච තැන භාග්‍යතුන් වහන්සේත් නතර වුණා. බුදු පියාණන් වහන්සේගේ අදහස දැනගත්ත මහමුගලන් මහරහතන් වහන්සේ ඇයට කතා කරලා සඳහන් කළා මේ ඉන්නේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ. ඔබට පිහිට වෙන්නයි වැඩලා ඉන්නේ. උන්වහන්සේ වන්දනා කරගන්න කියලා. ඒ කාරණාවෙන් ප්‍රීතියට පත්වෙච්ච ඇය බොහොම අමාරුවෙන් බිමට පාත් වෙලා භාග්‍යතුන් වහන්සේ වන්දනා කරගත්තා. ඇය වන්දනා කරාම භාග්‍යතුන් වහන්සේ නැවත වතාවක් වැඩම කරන ගමන ආරම්භ කළා. ඇය බොහෝම ප්‍රීතියෙන් භාග්‍යතුන් වහන්සේ දිහා බලාගෙන හිටියා. මේ කතාවේ පින්නතුනි තව කරුණු ගොඩක් තියෙනවා. මේ ලෝකේ කොච්චර මිනිස්සු ජීවත් වෙනවද? භාග්‍යතුන් වහන්සේගේ මහා කරුණාවට හැමෝම පෙනුනද? මේ ජීවිතෙන් මැරිලා නිරේට යන්න හිටියත් භාග්‍යතුන් වහන්සේගේ කරුණා නෙතට පේන්නේ ඇය ළඟ කොයිතරම් පින් තියෙන්නේ ඇද්ද? ඒ නිසා භාග්‍යතුන් වහන්සේ වැඩම කරලා නිරේන් නිදහස් කළා. භාග්‍යතුන් වහන්සේ දිහා බලාගෙන ඉන්න ඇයට එළදෙනක් ඇනලා මැරිලා වැටුණා. නමුත් හිතේ තිබිච්ච චිත්ත ප්‍රීතිය නිසා මරණයට පත් වෙනවත් එක්කම දෙව්ලොව උපදිනවා. පස්සේ ඇවිල්ලා මුගලන් මහරහතන් වහන්සේට මේ දිව්‍යාංගනාව කියනවා ස්වාමීනි ලෞතුරා භාග්‍යතුන් වහන්සේ මාලව්ව වන්දවලා සුගතියට යන්න මට පාර හදලා දුන්න උතුමාණන් වහන්සේ ඔබ වහන්සේ වන්දනා කරගන්නයි මම ආවේ කියලා. මේ කරුණ පැහැදිලි කරන තැන්වල තව එක බ්‍රාහ්මණයෙක් මුණ ගැහෙන්න භාග්‍යතුන් වහන්සේ පණිවිඩයක් යවහම ඒ බමුණ ඇවිල්ලා භාග්‍යතුන් වහන්සේට වැන්දේ නැහැ. භාග්‍යතුන් වහන්සේ නතර වෙලා හිටපු දේවාලයක් එතන. දේවාලයක් ළඟ තමයි ටිකක් නතර වෙලා බමුණට පණිවිඩය යවුවේ. බ්‍රාහ්මණය ඇවිල්ලා දේවාලෙට වැන්දා. භාග්‍යතුන් වහන්සේ අහනවා ඇයි මෙතෙන්ට වැන්දේ කියලා. ස්වාමීනි පෙර අපේ පරපුරේ චෛත්‍යයක් තිබුණ තැනක් මෙතන. ඒකයි මං වැන්දේ. භාග්‍යතුන් වහන්සේ ප්‍රශංසා කළා බොහෝසේ. භික්ෂූන් වහන්සේලා බැලුවා මේ භාග්‍යතුන් වහන්සේට නොවැඳ මේ දෙවලට වැඳපු මේ බ්‍රාහ්මණයට භාග්‍යතුන් වහන්සේ ඇයි ප්‍රශංසා කරන්නේ? බුදුරජාණන් වහන්සේ සඳහන් කළා දන්නවද? කාශ්‍යප සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ධාතුන් වහන්සේ තැන්පත් කරගත්ත දෙවියන් මිනිසුන් එකතු වෙලා නිර්මාණය කරපු රන් සෑය පිහිටලා තිබුණේ මෙතනයි. මොහු මේ වඳින්නේ ඒ රන් සෑය තිබ්බ තැනට. මෙතෙන්ට වඳින මොහු රැස් කරගන්නේ අප්‍රමාණ කුසලයක්. තමන් වහන්සේගේ ආනුභාවයෙන් ඒ රන් සෑය ඔසවලා මිනිස්සුන්ට දැක බලා ගන්න 7 දවසක් අහසේ තිබුණා කියලා සඳහන් කරනවා. ආන් එතන පැහැදිලි කළා ජීවමාන භාග්‍යතුන් වහන්සේට වැඳගත්තත් භාග්‍යතුන් වහන්සේ පිරිනිවන් පෑ කල්හි ශාරීරික පාරිභෝගික උද්දේශික මේ ත්‍රිවිධ චෛත්‍ය අරමුණු කරගෙන යම් කෙනෙක් පූජා පවත්වන්නේද ඒ අයත් ජීවමාන භාග්‍යතුන් වහන්සේට වැඳගත්ත කුසලයේ ලබනවා කියලා. එහෙමනම් ඒ කුසල් අද ලබන්න බැරිද? ඒ කුසලයේ අද ලබන්න පුළුවන්. හැබැයි අපි ගාව මොනවද තියෙන්න ඕනේ? ඒ වෙනුවෙන් අපි ගාව තියෙන්න ඕනේ මනා වූ සම්මා සංකල්පය. මිත්‍යා සංකල්පයෙන් බැහැර වෙන්න ඕනේ. බෝධීන් වහන්සේ වන්දනා කරගන්න ගියහම අපිට එතන තියෙන පින්නතුනේ අරමුණු දෙකයි. එකක් බෝධීන් වහන්සේගෙන් අපි දකින්න ඕනේ ජීවමාන සම්මා සම්බුදුරජාණන් වහන්සේ. එහෙම නැත්තම් ඒ සම්මා සම්බුද්ධත්වයේ ලබන්න උන්වහන්සේට පිහිට වෙන්න ආරක්ෂාව සපයන්න සෙවන ලබලා දෙන්න පහළ වෙච්ච සහජාත වස්තුව හැටියට. ඇයි ඒ සහජාත වස්තු කියලා කියන්නේ? සිද්ධාර්ථ මහ බෝසතාණන් වහන්සේ උප්පත්තිය ලැබනකොට උන්වහන්සේ වෙනුවෙන් පහළ වෙච්ච සුවිශේෂී වස්තුන් තිබුණා. ඒ අතර ජයශ්‍රී මහ බෝධීන් වහන්සේත් එක වස්තුවක්. යසෝදරා දේවීන් වහන්සේත් එදාමයි ඉපදුනේ. චන්න අමාත්‍යතුමත් එදාමයි ඉපදුනේ. කන්තක අශ්වරතනයත් එදාමයි ඉපදුනේ. සතර මහා නිදානත් එදාමයි පහළ වුණේ.
මේවාගේ සහජාත වස්තු පහළ වෙනකොට ගයාවේ වැලි තලාවේ කවුරුවත් නොදැක ශ්‍රී මහ බෝධිශාඛාවත් එදාමයි පැන නැංගි. ඒ බෝසතාණන් වහන්සේ වෙනුවෙන්ම මිසක් වෙන කවුරුවත් නිසා නෙමෙයි. ඒකයි සහජාත වස්තුවක් වී. ඔය කරුණු දෙකයි අරමුණු කරන්න ඕන. බෝධීන් වහන්සේ දිහා බලලා එක්කෝ මේ ඉන්නේ බුදුරජාණන් වහන්සේ එහෙම නැත්නම් භාග්‍යතුන් වහන්සේට සෙවන දුන්න සහජාත වස්තුව. ඔය අරමුණ ඇති කරලා භාග්‍යතුන් වහන්සේට වඳින්න ඕනේ. ඒ ශ්‍රද්ධාවෙන්ම වන්දනා කරගත්තොත් වජ්‍රාසනය මත මේ බෝධීන් වහන්සේ ළඟ භාග්‍යතුන් වහන්සේ වැඩ ඉන්නවා වගේ දැක දැක පසඟ පිහිටවල සදහැසිතින් වැඳගන්න පුළුවන් වුණොත් ඔහුටත් ලැබෙන්නේ අප්‍රමාණ කුසලයක්. අපි අපදාන පාළියේ සඳහන් වෙනවා පින්නතුනේ එක කාරණාවක්. අපි ඒක රහතන් වහන්සේ නමක් පෙර භවයක බෝධීන් වහන්සේ ළඟට ගිහිල්ලා හරි ශ්‍රද්ධාවෙන් වන්දනා කරනවා. බෝධීන් වහන්සේ වැඳ වැඳ ඉන්න අතරතුර මහ වරුසාවක් ඇවිල්ලා අකුණක් පුපුරපු වෙලාවේ මේ වන්දනා කරන ශ්‍රද්ධාවතා අකුණු සැරවැදිලා මැරෙනවා. අද අපි පහදිනවා පැහැදිච්ච අය අපහදින්න පුළුවන්. මේ තරම් බලවත් නම් බෝධීන් වහන්සේ බෝධීන් වහන්සේට වඳින මිනිහට කොහොමද අකුණු සැරවදින්නේ කියලා අපි අපහදිනවා. නමුත් ඒකට හේතු වෙච්ච වෙනත් සංසාරයේ අකුසල කර්මයක් තියෙනවා. අපි අද ඕන තරම් අය විදුලි සැරවද්දවල මරනවා. නමුත් සංසාරේ කර්ම ගැන අපි හිතන්නේ නැහැ. සමහර අය දරුවන්ටත් ගෙනහිල්ලා දෙනවා විනෝදෙට. ඔය පාරවල් අයින් විකුණන්න තියෙන්නේ. රැකට් එක වගේ එකක්. ඒක මදුරුවන්ට මැස්සන්ට ලං කරාම ඒ අයගේ වැදිච්ච ගමන් ඒ අය පුපුරනවා. විදුලි සැර වැදිලා පුපුරලා මැරෙනවා. ඔය සමහර වෙළඳ සැල්වල විදුලි බල්බ වගේක් තියෙනවා ආලෝක කිරණ වගේක්. ඒ ඇතුලේ ඉන්න පුංචි මැස්සු සියලු දෙනාම ඒ ආලෝකයට ආකර්ෂණය වෙලා ඇදිලා යනවා. හැබැයි එතෙන්ට යන යන කෙනා පුපුරලා මැරෙනවා. විදුලි සැර වද්දවල මරනවා. සංසාරේ එහෙම කරපු අපි තව කොච්චර දේවල් කරනවද? අලි ඇතුන්ට, සිව්පාවුන්ට ඕන තරම් අපි විදුලි සැර වද්දවනවා. සංසාරේ මටත් විපාක දෙන්නේ විදුලි සැර වැදිලම තමයි අපිත් මැරෙන්නේ. ඒක මේ පවතින විදුලිය වෙන්නත් පුළුවන්. අකුණු පුපුරනවා වගේ දේවල් වෙන්නත් පුළුවන්. නමුත් මේ වෙලාවේ හරියටම බෝධීන් වහන්සේට අප්‍රමාණ ශ්‍රද්ධාවෙන් වැඳ වැඳ ඉන්නේ. පෙර කර්මයකට අකුණු සැර වැදිලා මැරෙනවා. හැබැයි මැරිච්ච ගමන් උපදින්නේ දිව්‍ය ලෝකේ. ඒකයි අර වන්දනාවේ ප්‍රතිඵල. ඒ වුණාට අපේ වන්දනාවත් ඒ තරම්ම සම්මා දිට්ඨිකද? අපි කොයි තරම් බෝධි පූජා කරනවද? හරියටම අරමුණු කරන්න ඕනේ කරුණු දෙක අපි සිහිපත් කළා. මේ ඉන්නේ ජීවමාන බුදුරජාණන් වහන්සේ කියලා කල්පනා කළොත් පින්නතුනි කාටද පුළුවන් ගිහිල්ලා බෝවත්තේ කොඩි එල්ලන්න? කාටද පුළුවන් අපල දුරු වේවා කියලා ලියලා එන්න? කාටද පුළුවන් බෝධීන් වහන්සේට ලං කරලා පහන් දැල්වන්න? අමූලිකා ශ්‍රද්ධාව තියෙන නිසා සමහර අය ගිහිල්ලා බෝමුල ASCII පහන් දැල්වලා එන්නේ. බෝධියට සැර වැදෙන්න, බෝධියට තෙල් වැටෙන්න ඒකක්වත් නොකල්පනා නොකර තෙල් වැටුනොත් බෝධියට විසයි නේද? මේ ASCII පහන් පත්තු කරාම දැවෙයි නේද? ඉතින් භාග්‍යතුන් වහන්සේ බෝධීන් වහන්සේගෙන් දැක්කනම් සිරිපා ධාතුව මත තියලා පහනක් දැල්වනවා වගේ අපිට පුළුවන් ද බෝමුල උඩ පහන් දැල්වන්න? එහෙනම් අමූලිකා ශ්‍රද්ධාවක්. මහත් ලොකු ආනිසංස හම්බ වෙයි කියලා කල්පනා කරනවා. පඳුරු ගැට ගහලා එනවා. මං හිතන්නේ අපල දුර වෙනවට වඩා ඒක තියෙන අපල වැඩි වෙන්න හේතුවක් වෙයි කියලා. ඒ බෝධි පූජාව මිත්‍යා සංකල්ප වලින් පිරීලා. භාග්‍යතුන් වහන්සේට නෙමෙයි වඳින්නේ. එතන ඉන්න දෙවියෝ තමයි අරමුණු කරන්නේ. සමහර අය බුලත් කොළ 21ක් තියෙනවා. සමහර අය පඳුරු 21ක් තියෙනවා. සමහර අය බුලත් කොළ උඩ පහන් පත්තු කරනවා. තව සමහර අය තව දේවල් කරනවා. මෙතන භාග්‍යතුන් වහන්සේ අරමුණු වෙලාද? කවුරු හරි මිත්‍යා දෘෂ්ටිකයෙක් කියහම මෙහෙම කරන්න කියලා
සම්මාදිට්ඨියෙන් බැහැරට ගිහිල්ලා අපි එහෙම කරනවා. හැබැයි එහෙම කරලා වඳින අපිට අකුණු සැර වැදුනොත් අපි සුගතිගාමී වෙන එකක් නැහැ. මොකද වන්දනාව සම්මාදිට්ඨික නොවන නිසා. එහෙමනම් භාග්‍යතුන් වහන්සේ හැටියට වැඳලා පින් රැස් කරගන්න තියෙන අවස්ථාව ඒක සම්මා සංකල්පයක්ම වෙන්න ඕනේ. මිත්‍යා සංකල්පයෙන් බැහැර වෙන්න ඕනේ. අපේ භාග්‍යතුන් වහන්සේ නැකත පිළිබඳව සඳහන් කරනකොට වචන ගණනාවකින් නැකත ප්‍රතික්ෂේප කරලා තියෙන්නේ. නැකතක් ගැන භාග්‍යතුන් වහන්සේ අනුශාසනා කරන්නේ නැහැ. ඉගෙන ගන්න එපා, උගන්වන්න එපා, ක්‍රියාත්මක වෙන්න එපා, කවුරුවත් ලව්ව කරවන්න එපා. තිරස්චීන විද්‍යාව හැටියටයි පැහැදිලි කරන්නේ. නැකත් පිළිබඳව. එතකොට මම මුලින් සඳහන් කළා අතිශයින්ම සම්මාදිට්ඨික ශාසනයක ශ්‍රාවකයෝ වෙන්න සංසාරේ පින් කරගත්ත අපි බුදුරජාණන් වහන්සේ නැකත මේ තරම් ප්‍රතික්ෂේප කරලා තියෙනකොට අපිට මිනිහෙක් මැරුණාම ඒ මිනිහා වල දාන්නත් නැකතක් ඕනේ. දැන් අපි කල්පනාව අපි බෞද්ධ කියලා. එහෙමනම් අපේ ශාස්ත්‍රඥ වහන්සේ අපිට නැකත ප්‍රතික්ෂේප කරලා තියෙනවා. දැන් අපි බුදුරජාණන් වහන්සේට එකඟද? කීකරුද? භාග්‍යතුන් වහන්සේගේ දේශනාවට වඩා වෙනත් කවුද මිත්‍යා දෘෂ්ටිකයෙකුගේ වචනේ අපිට බලවත් වෙලා නැද්ද? මේ කොච්චර බණ ඇහුවත් කාරණාවට ආපුවහම අඟහරුවාදට සිකුරාදට මිලී මල්ලන්න මිනිස්සු බයයි. ආන් එදාට තමයි තමන්ගේ සම්මාදිට්ඨික බව තේරෙන්නේ. නැකත නැතුව ගෙනියන්න බයයි. බණ ඇහුවා කියලා ඉදිරිපත් වෙයිද කවුරුවත්? මිත්‍යා දෘෂ්ටියෙන් මිදෙන්න සූදානම් නැහැ. මේවටයි මිත්‍යා සංකල්ප කියලා කියන්නේ. හරියටම සරණ ගියා නම් ඒක සිකුරාදද අඟහරුවාදද වෙලාව කීයද කියන එක බලපාන්නේ උපදින්න තැනක් නැත්තම්, මැරෙන්න වෙලාවක් නැත්තම්, මැරිලා වැටෙන්න තැනක් නැත්තම් තව කොහෙද වලලන්න වෙලාවක්? තව කොහෙද ගෙයින් එළියට ගන්න වෙලාවක්? මේ ලෝකේ මේ බෞද්ධ කියලා කියන අපි අතර ඇර වෙනත් කිසිම පිරිසක් අතර මේ වගේ දෙයක් දකින්නවද? එහෙනම් අතිශයින්ම සම්මාදිට්ඨික ශාසනයක හිමිකරුවන් වෙන්න ඉන්න අපි අතිශයින් මිත්‍යා දෘෂ්ටික වෙන්න දඟලනවා. මේ ලෝකේ වෙන කිසි කෙනෙකුට නැති බයක් අපිට ඇති වෙලා තියෙනවා. ඒ කියන්නේ අපි භාග්‍යතුන් වහන්සේගෙන් යොදුන් ගණන් ඈතයි පින්නතුනි. තාම බැරි වුණා හරියටම සම්මාදිට්ඨික බෞද්ධයෙක් බවට පත් වෙන්න. ඒ මිත්‍යා සංකල්ප. ඊළඟට අපි පෙරහැරවල් මේ පෙරහැර මොන තරම් මිත්‍යා දෘෂ්ටිකද? මිත්‍යා සංකල්ප වලින් පිරීලා. ඒ කරුණ සඳහන් කළොත් නමුත් කෙනෙක් සම්මාදිට්ඨික වෙන්න ඕන නිසා, අනුකම්පාවෙන් කෙනෙක් සසරින් එතර වෙන්න ඕන නිසා, සම්මාදිට්ඨියට එන්න ඕන නිසා මේ කරුණ සිහිපත් කරන්නේ වෙන කාටවත් රිදෙන්න අමනාප වෙන්න නෙවෙයි. කටින පෙරහැර. නැටුම් ගැයුම් වැයුම් වලින් පිරීලා. භාග්‍යතුන් වහන්සේ මේ දේවල් වලට කැමතිද? බුදුරජාණන් වහන්සේ අගය කළාද? නැටුම පිස්සන්ගේ වැඩක් කියලා දේශනා කළේ. උමතු ක්‍රියාවක් හැටියට භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ. ගීතය හැඬීමක් හැටියට භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ. ශාසනයේ ඒ දේවල් ඔක්කොම ප්‍රතික්ෂේපිතයි. පෙරහැරක් දැකලා සතුටු වෙන්න පුළුවන්. පෙරහැරක් දැකලා හිත පහදව ගන්න පුළුවන්. අතීතයේත් පෙරහැරවල් තිබුණා. මිනිස්සු 100ක් හමාරක් එකතු වෙලා එක පෙළට කොහේ හරි යනවා නම් අපි කියන්නේ හරියට නිකන් පෙරහැරක් යනවා වාගේ කියලා. හැබැයි ඒ පෙරහැරේ නැටුම් ගැයුම් තිබුණාද? අපි එහෙම කිව්වේ නෑනේ. මිනිස්සු එකතු වෙලා යනවා නම් පෙරහැරක් යනවා වාගේ. එහෙනම් මේ පෙරහැර අපි පන්සල් යන්නේ සුවඳ මල් අරගෙන. හැමෝම සුදු ඇඳලා, හැමෝම අතේ මල් තියාගෙන, රාත්‍රියක නම් පන්දන් අරගෙන, එහෙම නැත්නම් විදුලි පහන් අරගෙන හැමෝම පිළිවෙලට ගමන් කරන්න පටන් ගත්තා නම් ඒක අපූර්ව නිහඬ පෙරහැරක්.
එතන තියෙන්නේ මහ පුදුම සාන්ත බවක්. නමුත් අද පෙරහැරේ එහෙම සාන්ත බවක් පේනවද? මිනිස්සුන්ගේ හිත හරියට වික්ෂිප්ත වෙලා තියෙන්නේ. මේ නැටුම් ගැයුම් නිසා. මේ සද්ද නිසා. එකතු වුණා නම් වැඩි පිරිසක් බුද්ධාලම්බන ප්‍රීතියෙන් නෙමෙයි එකතු වෙලා තියෙන්නේ. නටන ගායන අයගේ අඟපසඟ හෙල්ලෙන දිහා බලාගෙන රාගය උපදවන්න ආවා මිසක් රාගය ඇති කරන්න බලන්න ආවා මිසක් මේ බුද්ධාලම්බන ප්‍රීතියෙන් ඇවිල්ලාද? එහෙනම් මේ ඔක්කොගෙම තියෙන මිත්‍යා සංකල්ප. මෙණ්ඩක සිටුතුමා අපේ භාග්‍යතුන් වහන්සේ ඉස්සරලාම රජගහ නුවරට වඩිනකොට තමන්ගේ මිනිබිරියට කීවේ යෙහෙලියෝ 500ක් එක්ක භාග්‍යතුන් වහන්සේ දකින්න පෙරහැරකින් එන්න කියලා. ඒ පෙරහැරේ මොනවද අරගෙන ආවේ? ඒ පෙරහැරේ අරගෙන ආවේ පුන්කලස්. පුන්කලස් තමයි හැමෝම අතේ තියාගෙන හිටියේ. භාග්‍යතුන් වහන්සේ ඉස්සරලාම රජගහ නුවරට වඩිනවා. විශාකා මහ උපාසිකාවත් ඉස්සරලම භාග්‍යතුන් වහන්සේ දකින දවස. එදා බණ අහලා තමයි 7 අවුරුදු වයසින් සෝවාන් වෙන්නේ. එහෙම පෙරහැරවල් තිබුණේ. ආන් එහෙමනම් ඒ මිත්‍යා සංකල්පයෙන් මිදුණහම අපි හරියට කටින චීවිරයට මුදල් විසි කරනවා. භාග්‍යතුන් වහන්සේටද මහා සංඝයාටද? ඒ දෙකටම නොවේ නම් ඒ මොකටද? මිත්‍යා සංකල්ප. අපිට ලැබෙන ලාභයක් නැතිවී. ඒ මුදල් වලින් පින්කම කරනවා නම් ඒක විසි කරන්නේ නැතුව එකතු කරලා ගෙනහිල්ලා පින්කමට වියදම් කරන්න පුළුවන්. නමුත් මගදිග විසි කරන්න ගියා. හැබැයිම කල්පරුක්ෂය. අපි හදනවා පන්සලේ කල්පරුක්ෂයක්. ගෙනහිල්ලා ඒකේ නොඑක් දේවල් එල්ලුවා. මහා පින්කම. හැබැයි පස්සේ කාලේ ඒ කල්පරුක්ෂයට අපි මුදල් එල්ලන්න පටන් ගත්තා. එතෙන්ට එනකොට ඒක අකැප පූජාවක් බවට පත් වෙනවා. එතකොට අපි තාම මිත්‍යා සංකල්පවල. මේ විදිහට පින්නතුනි මේ ගාථා රත්නයත් එක්ක සාකච්ඡා කරනකොට අපිට කතා කරන්න තියෙන මිත්‍යා සංකල්ප තව බොහොමයි. මේ ශාසනයෙන් හැබැයි ප්‍රයෝජනයක් ලබන්න නම් ඒ සංකල්ප වලින් මිදෙන්නම වෙනවා. එයින් මිදෙන තාක්කල් මේ ශාසනයෙන් අපිට මහා ලොකු යහපතක් කරගන්න බැරුව යනවා. අපේ ජීවිතේ ගෙවිලා මැරිලා යනවා. ඊට කලින් මිත්‍යා සංකල්ප දුරු කරලා සම්මා සංකල්පයක් මත පිහිටලා සම්මා සම්බුද්ධ ශාසනය ඇසුරු කරලා සංසාරයෙන් එතර යන්න සතර පායෙන් මිදෙන්න ඔබ සියලු දෙනාටම භාග්‍යතුන් වහන්සේගේ ආශිර්වාදයෙන් ශක්තිය ධෛර්යය භාග්‍ය වාසනාව උදා වේවා කියලා ආශිර්වාද කරනවා.